මේ ෆෝන් එක යන්තම් මරාගත්තා. ආ මූණ දිහා. අද ඒ වගේ අටව ගත්තා, අටව ගත්තා. ඌ අටව ගත්තා ඒක. කුඩු ගානට දාලා තියෙන්නේ. මේ මේක මං කියන්නේ. අරකට මරු තැන ෆෑන් එක සෙට් වෙලා තියෙන්නේ. ෆෑන් එක අනිත් එක. දැනගත්තා වැඩේ හරියට. ආ මේ මොකද? තේරෙන එකට දුන්නා නම් හොඳයි. වඩ වඩ ඉන්නවා වඩ ඉන්නවා. ඕකට කොහොමද තේරෙන්නේ නෑ බං. පොඩ මොලේ පාවිච්චි කරලා වැඩක් කරලා තියෙනවා. නැත්තම් 800. ඒ සෙට් සෙට් මෙනු නම් කන්න බෑ. සෙට් මෙනු උපන් දින එක සෙට් මෙනු දෙන්නේ කවුද? චිකන් කුර්මා. නේ. ඒ අත්තම් මාත් වැඩේ යන මේ ෆොටෝ දාලා Facebook එකේ. එකකින් ගත්තා දැන් කන්නේ. ඌනාගේ අත්තම්ම දැකලවත් නැද්ද කොයි? නෑ මූ දන්නේ නෑ දන්නේ නෑ දන්නේ නෑ. ඌ දන්නේ නෑ ඌ දැකලත් නෑ. අවුරුදු ගානක ඉඳලා නෑ ෆොටෝ එක. බලන්න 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 ඒක බලන්න බලන්න බලන්න. ඒ මේ කන්නඩි එක බලන්න. කන්නඩි කොහොමද? නේ? ආ ඒ සූදානම් දැන් සූදානම් ෆොටෝ ගන්න. සූදානම් ෆොටෝ එක ගන්න. ෂෝට් නැතුව බෑ. ෂෝට් නැතුව අමාරුයි ඒක ලස්සනයි. ස්ප්‍රයිට් මොකෙන්ද ගත්තේ? උඹ බොන්නේ? For you. අරු ගියේ. කෝක් බොන්නද නෑ? මූ ජරා බොන්න. බ්‍රදර්. ගත්ත මුල් දවස්වල ගත්ත ෆොටෝ. ලක්ෂ දෙකක් විතර දීලා අරන් මල් වල ෆොටෝ ගහලා. මල් වල ෆොටෝ ගහලා. ඔව්. මේ මොකක්ද කරලා? ඕකේ. හරි ආය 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 අර වීඩියෝ ආ හරි. ඒ හිට හිට. ඒ හිටපන්. ඒ පොඩ්ඩක් ඉඳපන්. මරා ගන්නවා තමයි. ඔක්කොම ගෙන හිට. අත්ති අත්ති බං. ඔය හිට හිට. අතන තියන්න. මෙතන හරිනේ ඔය. දෙක දෙක ඔය තුන් දෙනා ඔය දෙන්නා එක්කන. එතකොට අවුල් වෙනවා. උඹයි මයි අයියා මල යනවා ඔයාටයි ජීඩේ එකට සෙට් ජීඩේ එකට උඹට ගොඩක් හැපි බර්ත්ඩේ කියන්නේ නැද්ද? කියන් කියන් හැපි Happy birthday. නම කියලා දන්නේ දැන් මං කියනවා ඉතින් කයින් එක. Happy birthday Dinesh Weligala. Dinesh වල දාපු දෙයක් තියෙන්නේ අරන් දෙන්න මේ 1.40ක් විතර යනවා කිව්වලු. ඊට පස්සේ මේ එයාලා කෝල් එකක් දෙන්න කියලා ගිහිල්ලා. පස්සේ කපුවා කෝල් එකක් දීලා කියලා මේ 1.18 විතර කරගන්න පුළුවන්. ඉරිමැන් ටික අනුස්කය ඉඳ ගන්නවා. වීඩියෝ එක හදාගන්න. අර පැණි බලලා දෙන්නේ නෑ. එතන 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 තියන්න එපා කියනවා මෙහෙට තියන්න. හොඳ බං. ආ කන්නද? නිතරම කන කෑම. එහා පැත්තෙන් ඉන්න ඕනේ. අපේ හාමුදුරුවෝ. කන්න.